කණ්ඩ වෙලාවක් නැහැ, බොණ්ඩ වෙලාවක් නැහැ, නිින්ද ලැබෙන්නේ නැහැ, දරු පවුල් ගැන බලන්න වෙලාවක් නැහැ. සේල්ස් කරන අය ඒගොල්ලෝ ඒගොල්ලන්ට දෙන වෙළඳ ඉලක්කය නැත්තම් ටාගට් එක පසුපස බොහෝ වෙලාවට හමාගෙන යනවා. නමුත් එයාගේ ඉතිරි දේවල් දැන එයාගේ ශරීර සෞඛ්‍ය ගැන, එයාගේ විවේක කාලය ගැන, බොහෝ වෙලාවට එයාගේ ඇඩ්මිනිස්ට්‍රේෂන් කටයුතු ගැන, ප්ලෑනින් කටයුතු ගැන අවබෝධය අඩුයි. ඒගොල්ලෝ කරන්නේ උදේ පාන්දර ඉඳන්ම මේ සේල්ස් ටාගට් එක පස්සේ හමාගෙන යනවා. ඒක නිසා මම ඔයාලට සුළු උදාහරණයක් කියන්නම්. දර විකුණන මුදලාලි කෙනෙක් ගාව දර පලන දෙන්නෙක් හිටියා. මේ දෙනක රාජකාරී දර පලනවා. එතකොට මේ එක දර පලන්නෙක් හිටියා. උදේ පාන්දර එනවා. උදේ පාන්දර ඉඳන් හවස 6-7 විතර වෙනකන් එයා දර පලනවා. පළලා සමහරක් වෙලාවට ඕගොල්ලෝ වගේ සමහර අය කන්නේත් නැහැ, වෙලාවකට බොන්නේත් නැහැ, විවේකයක් ගන්නෙත් නැහැ. හැබැයි එයාගේ ටාගට් එක කොහොම හරි හවස 6-7 විතර වෙනකන් කරලා එයා ඉවර කරලා ගෙදර යනවා. දෙවෙනි දර පලන්න එයා නියමිත වෙලාවට වැඩට එනවා. උදේ 8ට වැඩ පටන් ගන්නවා. ඊට පස්සේ එයා හවස 5 වෙනකොට එයාගේ වැඩ කටයුතු ටික ඉවර කරලා එයාට දීපු කොටසත් ඉවර කරලා යනවා. ඉතින් මේක කාලයක් කරගෙන යනකොට මුදලාලිට තේරෙනවා මේ එක්කෙනෙක් බොහොම මහන්සියලා වැඩ කරනවා, අනිත් එක්කෙනා බොහොම හොඳට ඉන්නවා. එහෙම මහන්සි ගතියක් පේන්නෙත් නැහැ. හැබැයි වැඩෙත් කරනවා. මෙයා කරන වැඩේ දවසක් දරපලන දෙන්නගෙන් පළවෙනි එක්කෙනා ගෙනල්ලා අහනවා. දැන් මේ ඔයා හැමදාම උදේ පාන්දර එනවා, හවස් වෙනකන් දරපලනවා. මේ ඉතින් මහන්සි. හැබැයි අනිත් එක්කෙනා මම දැකලා තියෙනවා එහෙම නැහැ. ඉතින් මෙයා කියන ඔව් මහත්තයා පාන්දර මම දරපලන සමහර කාලට මම කාලත් නැහැ දවල්ට. තේ එකක් බීලත් නැහැ. ගෙදර යනකොටත් මම ගොඩක් රෑ වෙනවා. ගෙදර වැඩත් මට අතපසු වෙලා කියලා. ඉතින් මෙයා කියනවා. ඉතින් ඒක නිසා මුදලාලි දෙවෙනි කෙනා ගෙන්නනවා. ගෙන්නලා අහනවා ඔයා මේ සාමාන්‍ය 8ට වැඩට ඇවිල්ලා කොහොමද හවස 5ට වැඩ ඉවර කරලා යන්නේ? මොකද මම අනිත් එක්කෙනා දැකලා තියෙනවා ගොඩක් රෑ වෙනකන් දරපලනවා. ඉතින් ඔයා ඇයි මේ කොහොමද මේ විදිහට මේක කළමනාකරණය කරගන්නේ කියලා. එතකොට මේ දෙවෙනි දරපලන්න කියනවා මම උදේ 6ට ගෙදරින් නැගිටලා උදේට කෑම කාලා මම රාජකාරියට එනවා. ඇවිල්ලා මං උදේ දර ටික පළලා ඊට පස්සේ මං 10ට තේ එකක් බීලා ආයේ 12 මාරට මම වැඩ නතර කරනවා. ඊට පස්සේ වැඩ නවත්තලා මං කෑම කාලා ඊට පස්සේ මං හවසත් තේ එකක් එහෙම බීලා තව පැයක් විතර වැඩ කළා. 3 මාර විතර වැඩ ටික නතර කරලා මම මගේ පොරව හොඳට මොවත් තියෙනවා. ඒ පොරව මම බොහොම පිළිවෙලට තමයි තියාගෙන ඉතින් ඒ පොරවේ මිටත් මං හොඳට හදලා තිනවා. ඒත් එක මම යන්න ඉස්සෙල්ලා පහවදා තියෙන දර ප්‍රමාණය කොටස් 3කට වෙන් කරලා ඒකත් මම සැලසුම් කරලා තමයි යන්නේ. මං සාමාන්‍ය විදිහට නිදාගෙන නැවත මං උදේ එනවා. උදේ ඇවිල්ලා මම පළවෙනි දර කොටස නියමාකාරයෙන් පළලා නැවත තේ එකක් එහෙම බීලා තමයි යන්නේ. එතකොට මම කවදාකවත් මගේ මේ තේ බොන වෙලාවල්, මගේ කෑම කන වෙලාවල් මම මිස් කරගෙන නැහැ කියන එක මුදලාලිට පැහැදිලි කරනවා. බැලුවාම මුදලාලිට තේරෙනවා මෙයා බොහොම ලස්සනට තාම ඉන්නවා. දර පලන්නෙක් වුණාට ඒ වයසේ හැටියට පෙනුම තියෙනවා. එයා එහෙම ලෙඩ දුකක් නැහැ. hina වෙනවා. හොඳට කතා බහ කරලා එහෙම ඉන්න කෙනෙක්. ඒතර එයාට තේරෙනවා මෙයා බොහොම සැලසුම් සහගත විදියට එයාගේ රස්සාව කරනවා. දර පැලුවත් ඒක හරියට කරනවා. නමුත් අරයා ගොඩක් මහන්සි වෙනවා. රස්සාවට අවංකයි. ගොඩක් මහන්සි වෙනවා. එයාගේ වැඩ කොටසත් එයා කොහොම හරි ඉවර කරනවා. හැබැයි එයා මේ ආකාරයෙන් මෙයාගේ වැඩ කොටස සැලසුම් කරන්නේ නැහැ කියන එක පැහැදිලි වෙනවා. ඕගොල්ලන්ටත් මේකෙදි තේරෙනවා මේ වගේ ගොඩක් මහන්සිලා තමන්ගේ වෙළඳ ඉලක්ක ඇචීව් කරන අය ඉන්නවා. හැබැයි සමහර අය ඉන්නවා බොහොම ස්මාර්ට් විදියට කල්පනා කරලා නවීන තාක්ෂණය පාවිච්චි කරලා එතකොට ඒක සැලසුම් කරලා වෙලාවට කාලා බීලා නියමාකාරයෙන් තමන්ගේ වෙළඳ ඉලක්ක ටික සැලසුම් කරගෙන ඒක කොටස් වලට කඩාගෙන ඒ ආකාරයෙන් දවස සැලසුම් කරලා වැඩ කටයුතු කරන් යන අය ඉන්නවා. ගොඩක් හાર્ඩ් වර්කින් වලට වඩාම ස්මාර්ට් වර්කින් ඉන්න එක හරි වැදගත්. ඒක නිසා මේ ඉෆෙක්ටිව් සේල්ස්මන්ෂිප් එකට තාම වැදගත් දෙයක් තමයි මේ සේල්ස්මන්ෂිප් එකේ කාර්යක්ෂමතාවය උපරිම ආකාරයෙන් පවත්වාගෙන යන්න ඔයාගේ මේ පසුබිමේ තියෙන ඔයාගේ ශරීර සෞඛ්‍ය, ඔයාගේ ෆැමිලි එක ඔයා කළමනාකරන ආකාරය, ඊට ඔයාගේ සමාජීය පැත්ත මේ ටික නිසි ආකාරයෙන් කළමනාකරණය කර ගැනීම ඉතාම වැදගත්. ඉතින් ඒක නිසා ඒක සැලසුම් සහගත විදිහට කිරීම සේල්ස්මන් කෙනෙක් විශේෂයෙන්ම කළ යුතු කාරණයක්. එහෙම වුණොත් විතරයි හොඳ සේල්ස්මන් කෙනෙක් හදලා හොඳ සේල්ස්මන් ජොබ් එකක් කරන්න පුළුවන් විදිහට සේල්ස්මන් කෙනෙක් ලියා ගන්න පුළුවන් වෙන්නේ.